ආයුබෝවන් දරුවනේ අපි එන්තල්පි පාඩමේ දැන් මේ තුන්වෙනි අදියරේ ඉන්නේ අපි පළවෙනි පාඩම් දෙකේදී මේ එකකේ අපිට හම්බෙන මූලිකාර්ථ දැක්වීම සාකච්ඡා කරා අද අපි එතනින් ඉස්සරහට ගිහිල්ලා විවිධ විපර්යාස හා සම්බන්ධ එන්තල්පි විපර්යාස සම්බන්ධයෙන් අවබෝධයක් ලබා ගමු අපි मेरे कलीम पाठ में देवनी पाठ में साकाचा करा इंतल विपर्यासे सह सम्मत इंतल विपर्यासे अभी विविध क्रियावली वलट अदाल इंतल विपर्यास हनुना गम मेबल अभी तापरसायन पाठ में हम विविध क्रियावली दाहतरक संदहा සම්මත උත්පාදන එන්තල්පි විපර්යාස මම මෙතන සඳහන් කරලා තියෙනවා සම්මත උත්පාදන එන්තල්පිය එකේ සංකේතය ඩෙල්ටා සම්මත F F කියන්නේ ෆෝමේෂන් කියන්නේ ඊට පස්සේ අංක 2 සම්මත දහන එන්තල්පිය ඩෙල්ටා සම්මත C C කියන්නේ කම්බෂන් කියන්නේ එවගේම අංක 3 සම්මත බන්ධන විඝටන එන්තල්පිය ඩෙල්ටා H සම්මත D D කියන්නේ බොන්ඩ් ඩිසෝසියේෂන් කියන්නේ ඊට පස්සේ අංක 4 ඌර්ධව පාතනය ඩෙල්ටා H සම්මත S S කියන්නේ සබ්ලිමේෂන් කියන්නේ ඊට පස්සේ අංක 5 සම්මත විලයන එන්තල්පිය ඩෙල්ටා H සම්මත F U S S කියලා දාලා තිනවා ෆියුෂන් කියන්නේ යෝගේ මංක 6 සම්මත වාෂ්පීකරණ එන්තල්පිය ඉවපොරේෂන් කියන්නේ ඩෙල්ටා H සම්මත E V A P කියලා දාලා තිනවා ඉවපොරේෂන් කියන්නේ ඒ වගේම සම්මත උදාසීනීකරණ එන්තල්පිය නියුට්‍රලයිසේෂන් කියලා දාලා තිනවා ඒ වගේම සම්මත පළමු අයනීකරණ එන්තල්පිය ඩෙල්ටා H IE 1 ඒ කියන්නේ ෆස්ට් අයනයිසේෂන් එන්තල්පිය කියන්නේ ඒක මේ ඔයාලට හුරු පුරුද්දි මීට කලින් එකකදී අපිට හම්බලා තියෙනවා ඒ වගේම අංක 9ත් ඔයාලා දැනටම දන්නවා සම්මත පළමු ඉනක්‍රමණකරණ එන්තල්පිය ඉලෙක්ට්‍රෝන ගේන් කියන්නේ ඩෙල්ටා H සම්මත EG 1 කියලා දාලා තියෙනවා ඉලෙක්ට්‍රෝන ගේන් කියන්නේ ඒකත් ඔයාලා දැනටම දන්නවා ඊට පස්සේ අලුත් දෙයක් තියෙනවා සම්මත දැලිස් විඝටන එන්තල්පිය लैटिस एन्थैल्पी කියන එක ඊට පස්සේ සම්මත ද්‍රාවණ එන්තල්පිය ඩිසොලූෂන් කියන්නේ DIS කියලා දාලා තිනවා ඊට පස්සේ සම්මත ද්‍රාවණ එන්තල්පිය ඊට පස්සේ සම්මත සද්‍රාවණ එන්තල්පිය ඊට පස්සේ සම්මත සජලීකරණ එන්තල්පිය සහ සම්මත පරමාණුකරණ එන්තල්පිය හොඳයි දැන් මේ එන්තල්පි විපර්යාස මේ විදිහට මේ සංකේත හඳුනා ගන්න ඊට පස්සේ අපි මේවා ආශ්‍රයෙන් ගැටලු විසඳන ආකාරය බලමු ඔව් මුලින්ම සම්මත උත්පාදන එන්තල්පිය කියන එක අපි හඳුනා ගන්නමු දරුවනේ සම්මත උත්පාදන ක්‍රියාවලිය කියන්නේ මූලද්‍රව්‍යවල සම්මත අවස්ථාවේ තියෙන මූලද්‍රව්‍යවල සමුද්දේශ ආකාරවලින් සංයෝගයක් උත්පාදනය කරනකොට සිද්ධ වෙන එන්තල්පි විපර්යාසය එන්තල්පි විපර්යාස කියන්නේ ශක්ති විපර්යාසය නීත පීඩනයේ නේද එතකොට සම්මත අවස්ථාව නම් පීඩනය කොහොමදත් නියතයි 1 atm සම්මත පීඩනය ඒ නිසා ඒ වෙලාවට සිද්ධ වෙන එන්තල් ශක්ති විපර්යාසය තමයි අපි මේ उत्पादन एन्थैल्पी विपर्यास किल कियन्ने एतकोट एमना अपिट सम्मत उत्पादन एन्थैल्पी किन एक अर्थ दक्वन्न पुलुवन डेल्टा H सम्मत F संयोगेक सम्मत अवस्थावेदी संयोगेक मौलयक सम्मत अवस्थावे एति मूलद्रव्यवल समुद्देश आकारवलिन उत्पादन वीमेदी सिदुवन एन्थैल्पी विपर्यास किल एतकोट दैन मे संघटित मूलद्रव्य किल कियन्ने एके तियेन
constituent elements කියන එක අපි උදාහරණයකින් බලමු සම්මත උත්පාදන එන්තැල්පිය හොඳයි අපි බලමු මෙන්න මේ විදිහට සංකේතවත් කරන්නේ ද්‍රව ජලයේ මේ තියෙන්නේ ද්‍රව ජලයේ සම්මත උත්පාදන එන්තැල්පිය අපි සංකේතවත් කරන්නේ මෙන්න මේ විදිහට හරි එතකොට මේකේ සංගඨිත මූලද්‍රව්‍ය කියලා කියන්නේ හයිඩ්‍රජන් සහ ඔක්සිජන් හරි සංගඨිත මූලද්‍රව්‍ය ඒ වගේම දැන් මේකේ සමුද්දේශ ආකාර කියලා කියන්නේ හයිඩ්‍රජන් නම් H2 වායුව ඔක්සිජන් නම් O2 වායුව අන්න ඒවා තමයි සමුද්දේශ ආකාර කියලා කියන්නේ ඒ වගේම මත තියාගන්න දැන් අපි සමුද්දේශ නැත්නම් රෙෆරන්ස් කියලා කිව්වහම ඒකේ එන්තල්පි පරාසය අපි ශූන්‍ය කියලා එතන ඉඳන් ගණන් හදන්නේ ඒ නිසා සමුද්දේශ කියන වචනේ තේරුම අනුව අපි මේ මූලද්‍රව්‍ය වල සමුද්දේශ ආකාර වල සම්මත අවස්ථාවේදී එන්තල්පිය ශූන්‍යයි කියලායි සලකන්නේ ඒ නිසා අපිට පුළුවන් සමුද්දේශ ආකාර කීපයක් හඳුනා ගන්න මේ බලන්න හයිඩ්‍රජන් වල සමුද්දේශ ආකාරය H2 ගෑස් එතන මෙයාගේ උත්පාදන එන්තැල්පිය ශූන්‍යයි. ඔක්සිජන් වල සමුද්දේශ ආකාරය O2 ගෑස්. එයාගෙත් සමුද උත්පාදන එන්තැල්පිය බිඳුවයි. ඒ වගේම අපි ගත්තොත් නයිට්‍රජන් තියෙන්නේ N2 ගෑස් විදිහට. එයාගෙත් උත්පාදන එන්තැල්පිය ශූන්‍යයි. ඊට පස්සේ අපි ගත්තොත් ක්ලෝරින් තියෙන්නේ Cl2 ගෑස් විදිහට. එයාගෙත් ශූන්‍යයි. අපි බලමු ද්‍රව අවස්ථාවේ තියෙනවා බ්‍රෝමින්. ඒතර එයාගේ සමුද්දේශ ආකාරය Br2 ලික්විඩ්. එයාගේ උත්පාදන එන්තැල්පිය ශූන්‍යයි. ඒ වගේම රසදිය තියෙන්නේ Hg ලික්විඩ් විදිහට. එයාගෙත් සමුද්දේශ ආකාරය Hg ලික්විඩ්. එයාගේ සමුද උත්පාදන එන්තැල්පිය ශූන්‍යයි. ඒ වගේම අපි ගත්තොත් ඝන අවස්ථාවේ තියෙන ලෝහ සෝඩියම් මැග්නීසියම් වගේ ලෝහ නැත්නම් යකඩ මෙන්න මේවා තමයි යාළගේ සමුද්දේශ ආකාර. එතකොට යාළගේ සම්මත උත්පාදන එන්තැල්පිය ශූන්‍යයි. ඒ වගේම අපි ගත්තොත් ඝන අවස්ථාවේ තියෙන අණුක ස්වභාවයෙන් තියෙන මූලද්‍රව්‍ය. දැන් අපි දන්නවා ෆොස්ෆරස් තියෙන P4 ඝනේ විදිහට. ඒකේ වයිට් ෆොස්ෆරස් පොස්පරස් එයාගේ සමුද්දේශ ආකාරය ඒකේ සම්මත උත්පාදන එන්තැල්පිය ශූන්‍යයි. ඒ වගේම සල්ෆර් තියෙන්නේ S8 විදිහට. S කියන්නේ ඝන කියන්නේ. මෙයාගේ තියෙනවා රෝම්බික් ආකාරය. ඒකෙදි සම්මත උත්පාදන එන්තැල්පිය ශූන්‍යයි. ඒ වගේම සල්ෆර් වල තියෙනවා තවත් ආකාර. රෝම්බික් වලට අමතරව තියෙනවා S8 මොනෝක්ලිනික් එයාගේ හැබැයි ඝන මොනෝක්ලිනික් මෙයාගේ සම්මත උත්පාදන එන්තැල්පිය ශූන්‍ය වෙනවද නැහැ එයාගේ සම්මත උත්පාදන එන්තැල්පිය ශූන්‍ය වෙන්නේ නැහැ දැන් දරුවනේ මෙහෙම වෙන්න හේතුව අපි මේ සමුද්දේශ ආකාරය කියලා තෝරගෙන තින්නේ මේ සම්මත තත්ත්ව යටතේදී වඩාත්ම ස්ථයි ආකාරය වඩාත්ම ස්ථයි ආකාරය තමයි මේ සමුද්දේශ ආකාරය විදිහට තෝරගෙන තියෙන්නේ. ඒතකොට එහෙනම් ඔයාලට පැහැදිලි වෙන්න ඕන හයිඩ්‍රජන් වල සම්මත අවස්ථාවේදී වඩාත්ම ස්ථයි H2 ආකාරය. මෙන්න මෙහෙම තිබ්බොත් H ගෑස් කියලා තිබ්බොත් දැන් මෙතන H2 නෙමෙයි. එහෙනම් එයාගේ ඩෙල්ටා H සම්මත F H ගෑස් මෙන්න මෙහෙම ලියමු අපි මේක බිඳුව වෙනවද H ගෑස් වල සම්මත උත්පාදන එන්තැල්පිය බිඳුව නෙමෙයි හරි ඒ වගේම ඔක්සිජන් වල තියෙනවා O3 කියලා ඒ කියන්නේ ඕසෝන් විතර ඕසෝන් වල සම්මත උත්පාදන එන්තැල්පිය ශූන්‍ය නෙවෙයි හරි ආදි වශයෙන් එතකොට ඔයාලට දැන් මතක තියෙයි මං හිතන්නේ මූලද්‍රව්‍ය වල
समुद्रे शाकार वाले सम्मत अवस्था विधि उत्पादने इंतेल पिए शून्य है होता है दे मूल द्रव्य वाले शून्य नमूत संयोग वाले उत्पादने इंतेल पिए शून्य वे नहीं है दे बलंडे डेल्टा एच पलेन उदाहरणे डेल्टा एच सम्मत एफ H2O लिक्विड में आगे उत्पादन एंथैल्पी ऋण 286 किलो जूल मोल देन द्रवजले उत्पादने संधा एंथैल्पी पर्यासे तमाय में सम्मत उत्पादन एंथैल्पी पर्यासे तमाय में 286 किलो जूल मोल कियानी एतकोट जले तीन वायु अवस्था इतना वायु अवस्था उत्पादन मेकन मे वायु अवस्था पत्कर द्रव जल हदल अभी तव शक्ति सपैंड मरी ऐन सा मीट वा विन सी अभी इक बलम इट बस अभी बलम दी एंथल विपर्यासे सम्मति एंथल विपर्यासे अट समीकरण स्वरूप इधर पत्कान पुलवाम समीकरण स्वरूप मेहिम अभी मुल मे आगे उत्पादने अदाल तुलित समीकरण बलंड H2 गैस O2 गैस इकतुला हेदना H2O लिक्विड मेकदी तुलित करापी मे पत्ते मौल इन विधियट इक उत्पादने द्रव्य मौल इकोण मिथन इकली आवश्यक है इकन विधि मे पे तुलित करना मिथन दाण भाग इट पश्चे तुलित समीकरण अगट अभी दाण मे विधि सेमिकोल अकदालाकन तीताई कुमार दीनो इंतल विपर्यासे सम्मति इंतल विपर्यासे डेल्टज सामान कि मे अगे लियनो रिन दिशा किलो जूल पर मोल मे अगे अभी किलो लियनो දැන් බලන්න මෙන්න මේ සම්පූර්ණ සමීකරණය මේකට අපි කියනවා තාප රසායනික සමීකරණයක් කියලා. මේකට කියන්නේ අපි තාප රසායනික සමීකරණයක්. ඔයාලා මීට කලින් අහලා තිබ්බේ රසායනික සමීකරණ. ඒ වගේම අර්ධ ප්‍රතික්‍රියා සමීකරණ. දැන් මේ තියෙන්නේ මොකද්ද? තාප රසායනික සමීකරණය. ඒතකොට තාප රසායනික සමීකරණයක් කියන්නේ තුලිත සමීකරණයක් තියෙනවා ඒක කෙලවරට ඒ සමීකරණයෙන් දක්වන ක්‍රියාවලියට අදාළ සම්මත එන්තල්පි පරයාසය තියෙනවා එහෙම සමීකරණයක් තමයි අපි තාප රසායනික සමීකරණයක් කියන්නේ හොඳයි දැන් අපි ආකාර දෙකකින් ඉදිරිපත් කරා සම්මත උත්පාදන එන්තල්පියක් තවත් ආකාරයක් තියෙනවා අපි ඒකට කියන්නේ එන්තල්පි මට්ටම් සටහනක් කියලා मैंतल मट्ट सटहनक मूलिक आकार वलट कलींपाड़ी हनुला दुना दंबलमी मे उत्पादन क्रियावली कहुमद इंतल मट्ट सटहन की पेन्ना किल ओ मे अक्षर भी गण इंतल किलो जूल मऊलट किला एक साधारण करना इश्य शून्य मट्टमे लखनऊ करना मे आगे संघटित संघटित मूलद्रव्य वाले समुद्देश स्वरूप अभी बिंदु मट्टमे हरे लखनऊ करमु एतकोट संघटित मूलद्रव्य वाले समुद्देश आकार तम मे समीकरण वंपेत पिन्नानी H2 गैस सह भाग्या O2 गैस एवगेन उत्पादने वेन्नी जले द्रव जले उत्पादन एंथाल्पी समत उत्पादन एंथाल्पी ऋण दिशा सुहाय अभी अभिमत परिमाण मे पे लखनऊ करना ऋण दिशा सुहाय ऋणाग्याशा वाले दाना बिंदु पल्ले लखनऊ कर ऋण दिशा सुहाय लखनऊ करना एक दंड वशन एक मे अक्षे उड़ीसा इतकोट मे मट्टमी अभी लखनऊ करना ऋण दिशा सुहाय मट्टमी लबिन पाल H2O लिक्विड
එතකොට මෙන්න මේ වෙනස ඒ කියන්නේ ප්‍රතික්‍රියක ඉඳලා පළවලට අපි ඊතලයක් ඇඳහම මෙන්න මේ ඊතලෙන් පෙන්වන එන්තල්පි වෙනස නැත්නම් එන්තල්පි විපර්යාසය තමයි සම්මත උත්පාදන එන්තල්පි විපර්යාසය ඒක යගේ ඍණ 286යි එකක දාන්න අවශ්‍ය නැහැ මෙතන දාලා තියෙන නිසා මේ දොළු තුන්වෙනි ආකාරයේ එන්තල්පි මට්ටම් සටහනකින් සම්මත උත්පාදන එන්තල්පියක් අපි පෙන්වන ආකාරය හොඳයි මේ පළවෙනි උදාහරණය අපි තව උදාහරණයකට යමු උදාහරණ දෙක ඩෙල්ටා H සම්මත F H2O ගෑස් මේ අවස්ථාවේදී අපි අරන් තියෙන්නේ ද්‍රව ජලය නෙමේ ජල වාෂ්ප. එතකොට ජල වාෂ්ප වල සම්මත උත්පාදන එන්තල්පිය ඍණ 242යි කිලෝ ජූල් මෝලට. දැන් මොකද මේ වෙනස? වෙනස තියෙන්නේ ද්‍රව ජලය වගේ නෙමේ ජල වාෂ්ප හදන්න අපි තව ශක්තිය සපයන්න ඕන. හරි? දැන් මේ උත්පාදනයේදී එන්තල් විපර්යාස ඍණාගයක් කියනකින් පින්නන්නේ මූලද්‍රව්‍ය වලට වඩා ජලයේ ශක්තිය අඩුයි කියන එක. ඉතින් ඔයාලට මම හිතන්නේ මතක ඇති අපි කිව්වා මේ වගේ ප්‍රතික්‍රියාවකට කියන්නේ අපි තාපදායක ප්‍රතික්‍රියාවක් කියලා. ඒතර තාපදායක ප්‍රතික්‍රියාවක එන්තල් විපර්යාස ඍණයිනේ. හොඳයි. ඒතර මේකත් මම ඔයාලට ඉතුරු කරන්නම් අනිත් ආකාර දෙකෙන් ලියන හැටි. කොහොමද තාප රසායනික සමීකරණයකින් ලියන්න පුළුවන් ඒ වගේම එන්තල්පි මට්ටම් සටහනකින් ලියන්න පුළුවන් ඒ දෙක ඔයාලා උත්සාහ කරන්න. හොඳයි. දැන් අපි සම්මත උත්පාදන එන්තල්පිය හඳුනාගත්තා. ඊට පස්සේ අපි බලමු සම්මත දහන එන්තල්පිය. සම්මත දහන එන්තල්පිය. කම්බෂන් කියන්නේ මෙතන සංකේතය C. සම්මත දහන එන්තල්පිය. එතකොට පුතේ සම්මත දහන එන්තල්පිය අපි අර්ථ දක්වන්නේ මෙන්න මේ විදිහට. සම්මත තත්ත්වය යටතේ සංයෝගයක හෝ මූලද්‍රව්‍යයක මෞලයක් සම්මත අවස්ථාවේදී සංයෝගයක හෝ මූලද්‍රව්‍යයක මෞලයක් වැඩිපුර ඔක්සිජන් වායුව හෝ වාතය හමුවේ පූර්ණ දහනයට ලක් කල විට සිදුවන එන්තල්පි විපර්යාසය කියලා. හරි. හොඳයි ඒක මම ලියන්න මෙහෙම. සම්මත තත්වය යටතේදී සංයෝගයක හෝ මූලද්‍රව්‍යයක මෞලයක් වැඩිපුර O2 වායුව හමුවේ වරහන් ඇතුලේ වාතය පූර්ණ දහනයට ලක් කිරීමේදී සිදුවන එන්තල්පි විපර්යාසය ඔය ඉදිරිය අපි අර්ථ දක්වන්නේ. දැන් මේ අර්ථය කියවම නෝ අපි බලමු උදාහරණයක්. ඩෙල්ටා H සම්මත C කාබන් ග්‍රැෆයිට්. ඔයාලට මතකයි මූලද්‍රව්‍යක සමුද්දේශාකාරය. එතකොට මේ තියෙන්නේ කාබන් වල සමුද්දේශාකාරය. එතකොට මෙයාගේ දහන එන්තල්පිය ඍණ 393.5 කිලෝ ජූල් මෞලයට. දැන් මේකත් අපිට පුළුවන් තාප රසායනික සමීකරණයකින් පෙන්වන්න. ඒ වෙන්නේ මෙහෙම.
carbon solid graphite than O2 gas labinawa CO2 gas then make it put a අපි මේ දහණය කරන ද්‍රව්‍යයේ තමයි මවුලයක් ලියන්න ඕන මේ සමීකරණේ. මේ දහණයට අදාළ ප්‍රතික්‍රියා සමීකරණේ දහණය කරන ද්‍රව්‍ය 10 ද්‍රව්‍ය නේද? ඒක තමයි මවුල එකක් ගන්න ඕන. එතකොට මෙන්න මවුල එකක් ඒක දහණය කරන්න අවශ්‍ය වෙන ඔක්සිජන් ප්‍රමාණය O2 එකයි. ඒ නිසා දැන් බැලන්ස් ඉස්සරහින් ලියන්න පුළුවන්. ඩෙල්ටා H සම්මත සමානයි ඍණ 393 දශම 5 කිලෝජූල් මවුලට හොඳයි දැන් ඔයාලට පුළුවන් මේකත් එන්තල්පි මට්ටම් සටහනකින් පෙන්වන්නද මේ විදියට මෙන්න එන්තල්පිය කිලෝජූල් මවුලට එතකොට මේකෙත් मूल द्रव्य समुद्देश आकार वाले एंथैल्पी शून्य निशा मम्मे विधियट बिंदु मटमे लखन करना कार्बन सॉलिड ग्रेफाइट दन ओ टू गैस इतकोट फिर तुनसी अणु तुन दशंपहा मे हरी मखन करना इतो ए मटमी तम अभी लखन करना फल एक सीओ टू गैस दें मे मट्टम दिगातर अभी मैं इधर ईतल लखनऊ करना ईतले पटंगण्य प्रतिक्रिय कवलीन अवसन्न पलवलीन इतर मे इंतल पीपर ऐसे डेल्टा एच सम्मत ऋण तुनसी अणु तुन दशम पहाय एक तलती है ना अभी मे उदाहरण की पेदीम दैके सम्मत उत्पादन इंतल पी ऋण विना अवस्था लंपुते सम्मत इंतल पी पीपर ऐसे हेमविलायम ऋण विन इतने බොහොමයක් සංයෝගවල සම්මත උත්පාදන එන්තල්පි පරයස ඍණ ස්ථයි සංයෝගවල නමුත් අපිට කලාතුරකින් හම්බෙනවා සම්මත උත්පාදන එන්තල්පිය ධනවන අවස්ථාවන් ඒ සමහරක් සංයෝග අස්ථයි හැබැයි තවත් සමහරක් සංයෝග අස්ථයිම කියන්න බෑ ඒවා ස්වභාවය පවතින නිසා මේ බලන උදාහරණයක් ඩෙල්ටා H සම්මත F CH2 CH2 gas දැන් මෙයාගේ සම්මත උත්පාදන එන්තල්පිය ධන අගයක් ගන්න. එතකොට ධන 54 කිලෝ ජූල් මවුලේට. දැන් මෙයා අපිට තුලිත සමීකරණයකින් නැත්නම් තාප රසායනික සමීකරණයකින් ලියන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙතන උත්පාදනය සඳහා අපිට අවශ්‍ය වෙන කාබන් මවුල දෙකක්. නැත්නම් දෙකක් කාබන් සොලිඩ් ග්‍රැෆයිට් ධන හරියෙන් තියෙන හතරක් ඒ නිසා දෙකක් H2 gas. ඊට අපිට ලැබෙන්නේ CH2 CH2 මෙයාට කියන්නේ ඉතින් gas කියලා. එතකොට මෙයාගේ උත්පාදන එන්තල්පි විපර්යාසය ඩෙල්ටා H සම්මත සමාන ධන 54යි 54 කිලෝ ජූල් මවුලේට ඒ නිසා අපි මේක එන්තල්පි මට්ටම් සටහනකින් ලකුණු කරොත් අපිට මෙන්න මෙහෙම එන්නේ දැන් මූලද්‍රව්‍යවල සමුද්දේශාකාරවල එන්තල්පිය ශූන්‍යයි ලැබෙන ඵලය නැත්තම් හැදෙන සංයෝගයේ උත්පාදන එන්තල්පිය ධනයි ඒ නිසා අපිට මේ සමුද්දේශාකාර ලියන්න වෙන්නේ මේ විදිහට පහලින් පහල මට්ටමකින් ඊට ඉහළ මට්ටමකින් තමයි අපිට ධන 54 ලකුණු කරන්න දෙන්නේ H කිලෝ ජූල් මවුලට. ඒතොර මෙතන අපි ලකුණු කරමු දෙකක් කාබන් සොලිඩ් ග්‍රැෆයිට් ධන දෙකක් H2 gas. ඒතොර මෙතන ලියන්නේ CH2 CH2 गैस इधर मेतन सिद्ध वेच एंथैल्पी पर आसे मेन डेल्टा एच सम्मत समान धन 57 एकक मेतन तीन मे तीन धन उत्पादन एंथैल्पी सहित संयोग उदाहरण
අපි බලමු තවත් උදාහරණයක් delta h සම්මත f C6H6 liquid ඔව් මේ තියෙන ද්‍රව අවස්ථාවේ තියෙන සංයෝගයක් මේකට කියන්නේ බෙන්සීන් කියලා C6H6 ඒ කියන්නේ බෙන්සීන් බෙන්සීන් වල උත්පාදන එන්තල්පිය ධන එන්දරුනේ බෙන්සීන් වල උත්පාදන එන්තල්පිය ධන වුණාට බෙන්සීන් කියන ද්‍රවය රසායනාගාරයේ අසුරලා තියන්න පුළුවන් ගැටලුවක් නැහැ ඒ නිසා අපිට හිතන්න පුළුවන් මෙයා යම්කිසි ස්ථායිතාවයක් තියෙන සංයෝගයක් කියලා එතන මෙයාගේ උත්පාදන එන්තල්පිය ධන 46 kJ මවුලට එතන මෙයාගෙත් අපිට තුලි සමීකරණ ඇසුරෙන් තාප රසායනික සමීකරණ ලියන්න පුළුවන් මෙන්න මේ විදිහට කාබන් 6ක් තියෙන නිසා අපි ගන්න ඕන කාබන් වල සමුද්දේශ ආකාරයෙන් 6ක් මවුල 6ක් හරි දැන් මේක මම කියන්නම් ඔයාලට දැන් අපි මේ ලියන තාප රසායනික සමීකරණය මෙන්න මේ ස්ටොයිකියෝමෙට්‍රික් සංගුණක වලින් පෙන්වන්නේ ඒ උත්පාදනයට අවශ්‍ය මූලද්‍රව්‍ය වල H2 gas මවුල ප්‍රමාණය පෙන්වන්නේ හරි මේ කාබන් පරමාණු 6කින් සහ H2 අණු 3කින් බෙන්සීන් හැදෙන්න පුළුවන් වගේම කාබන් පරමාණු මවුල 6කින් සහ H2 අණු මවුල 3කින් බෙන්සීන් මවුල එකක් හැදෙන්න පුළුවන් නේ අන්න ඒක තමයි අපි මේ මේකෙන් සංකේතවත් කරන්නේ එතකොට මෙතනදී ඩෙල්ටා H සම්මතාගය ධන 46යි කිලෝ ජූල් මවුලට කියලා අපි සඳහන් කරන්නේ ඒකයි දැන් මේ සම්පූර්ණ තාප රසායනික ප්‍රතික්‍රියාවෙන් සංකේතවත් කරන්න එනම් මොකද්ද කාබන් වල සමුද්දේශාකාර වලින් මවුල 6ක් සහ H2 මවුල 3ක් එකතු වෙලා බෙන්සීන් මවුල එකක් හැදෙනකොට සිද්ධ වෙන එන්තල්පි විපර්යාසය කිලෝ ජූල් 46 කියන එක. බෙන්සීන් මවුල එකක් උත්පාදනයේදී සිද්ධ වෙන එන්තල්පි විපර්යාසය කිලෝ ජූල් 46 කියන එකයි මේක අදහස. හොඳයි. අපි සම්මත උත්පාදනය සහ සම්මත දහනය තවදුරටත් අපි සාකච්ඡා කරමු ඊගාව පාඩමේදී. අපි ඊගාව පාඩමේදී බලමු මේ සීමිත එන්තල්පි විපර්යාස සංඛ්‍යාවක් පාවිච්චි කරලා අපි හයිපොතෙටිකල් ඒ කියන්නේ කල්පිත සංයෝගවල ඒ වගේම කල්පිත ක්‍රියාවලිවල එන්තල්පිය ඇතුළත් එන්තල්පි විපර්යාසය ගණනය කරන ආකාරය අපි ඊගාව පාඩමේදී හඳුනා ගනිමු. අයිබෝන්.